කියන අදත් ඔයගලන්ව මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා අද ගෙනා උදේ කෑමක්. අද උදේට අපි කන්න යන්නේ මෙන්න මේ ටික තමයි. තියෙනවා හොම්මේ. හොම්මේ දාලා හොම්මේ උදේට හොඳේ උදේ කෑමක් නේ දාන්නේ. සම්බෝල තියෙනවා. හොඳට උඹලා කලින් ගන්න හැදුවේ. සුවඳ සුවඳින්ද වේ තංගල කියන්නේ. පුල්සය එකක් තියෙනවා. පරිප්පු තියෙනවා. හාල්මැස්සු තෙල් දාලා තියෙනවා. ලුණු ටික කලින් අපඩම් තියෙනවා. ඕකේ. පිටර තියෙනවා. අපි කන්නයි යන්නේ. මේ ආසයි හාල්මැස්සු. නෙමෙල් දිනෝ. හොම්මේ සුවඳින්ද වේ. සුවඳ සුවඳ කන්න ඕනේ. කියන ඉඳන කන්නේ. අතත් කැපුම ඔබ දෙනවා හදන්න ගිහලා. ඕකේ. අපි එනවා තාම. ගන්න තරම් ඉවසන ඒ තරමවත් අපිට මෙතන හදා ගන්න ඒවා ඉවසන්න බැරි ඉවසන්න බැරි විදි කොහොමද දිනා අගේ දිලින්ද ඇදුවේ අම ඩොක්ටර් අවිතරයි ඩොක්ටර් ආගෙන ඉතින් කොට වාසනාවත් ඇයි දසෙයිනේ බෑ ඉතින් යන්නේ ඉතින් මොකද කියන්නේ ඉතින් රස විස නැහැ කියලා අපි දන්නවා මචං ಅದಕ್ಕೆ
සබ්ස්ක්‍රයිබ් කරන්න කමෙන්ට් කරන්න ලයික් කරන්න ඒ වගේ ෂෙයා කරන්න අමතක කරන්න එපා කැම කන්න කැම කන්න